ටීචර් කොහොමද ඔච්චර ප්‍රසිද්ධ වුණේ කියලා අහනවා. මම ප්‍රසිද්ධ වෙලා නෑ පුතේ. හරිද? ටීචර් ගොඩක් අය ආදරේ වෙලා. ඒකට හේතුව මොකද දන්නවද? ඒකට හේතුව තමයි ටීචර්ගේ, මං හිතන්නේ ටීචර් බෞද්ධනේ, ටීචර්ගේ පින. ටීචර්ගේ පෙර පින කියලා තමයි හිතන්නේ. පුතාලා ගොඩක් ආදරේ කරන්න හේතුව ටීචර්ගේ පින කියලා තමයි හිතන්නේ. එකම ළමයාද කොහෙද වහන ප්‍රසිද්ධ වුණේ කොහොමද, ප්‍රසිද්ධ වුණේ කොහොමද, ප්‍රසිද්ධ වුණේ කොහොමද? මං ප්‍රසිද්ධ නෑ. මං හැමෝගෙම ආදරේ දිනාගෙනයි තියෙන්නේ. හරිද? එහෙනම් ටීචර් යන්නද? ටීචර් යන්නද? එහෙනම් ටීචර් යන්න යන්නේ මගේ පුතාලගේ ගෙදරින් කොබාන්න. ඊළඟ දවස් ඊළඟ දෙවෙනි පේපර් එක ලස්සනට තවත් උත්තර ලියන් එන බබාලා තුස්සන්. ටීචර් ඔදාලා යන්න ළඟයිනේ. දුක නැද්ද? දුක නැද්ද මාව දාලා යන්න? හැබැයි මාව දාලා යන්න ඕනේ සතුටි සතුටි. ඒ සමු ගැනීම ගන්න නම් මේ දවස් ටිකේ ලස්සනට වැඩ කරලා අපි ශිෂ්‍යත් විභාග ඉවර වෙලා තඹ වෙමු. සෙල්ලම් කරන්න. හොඳයි නේද? එහෙනම් ගිහලා එන්න. මගේ පුතාලා හැමෝටම අයිබෝවන්.